कार्मिक शिल्पी सूर्यनाम आईबन कृपल श्री शिवक अपे यूट्यूब चैनल मे वीडियो वाला कील हेतुना नन इनवर्टर एक इनवर्टर नोन ओणम वायु समीकरण दाने पुलवा यूनिवर्सल सर्किट गन इत उदाहरण एसी घटना ओरिजिनल पीसीबी एक मिलियन अधिक एम पीसीबी एक वेडकर नुनहम सह पिलुनहम अपड़े वेलपुले गणते यूनिवर्सल सर्किट ई थिंक ए सवीकरण विधिता मे वीडियो गेम वाले कीलते वीडियो के अवसाने ते क्रेटी चाने आधुनिक आईना चाने सब्सक्राइब कर दिखें दिखे मिगत एसएलईसी वर्क यूट्यूब चाने समय अब यम वीडियो हरी वाला दम मेतन पेनवा मैं एसी गलवकिन तीन इंडो एक मेतन उपड़ दिशा ओरिजिनल सर्किट ओरिजिनल पीसीबी एक थिंक मे इवत्ल यूनिवर्सल सर्किट दाने कोहमद कीलता मे वीडियो के वाला कील ई थिंक उपड़ मेतन पेनवा ओरिजिनल पीसीबी एक इवागेम मेतन डिस्प्ले एक तीनवा मेतन वाला प्रधान फ्यूस तीन ऐसी सर्किट आरक्षावट तीन फ्यूस मे पील तीन इवागे मेतन तीन कंप्रेसर एक सदह विधुलाधन रिले एक थिंक रिले के कंप्रेसर एक क्रियात्मक सिधुआने मेतन तीन प्रधान सप्लाई एक सर्किट बोर्ड लबादेन पेसक सह न्यूट्रल इवागेम पेसक रिले लबादेन रिले के कट ऑफ एलाई आउटडोर सप्लाई गमन करें आउटडोर न्यूट्रल डायरेक्ट न्यूट्रल मेतन पीसीबी के लबादी तीन मेती है आउटडोर के सप्लाई लबादीन वायर युगल दूर पैदी वायर दिशाने आउटडोर लबादीन फेस वायर इवे न्यूट्रल वायर का मेतन बोर्ड संबंध तीनों निलपाट बेहती वायर दिशा मेती इंडोर के फैन मोटर फैन मोटर कैपासीटर का तीन इवागेम मेतन तमिलपाट सह कलपाट वायर दिंग मोटर न्यूट्रल सह पेसक बाधी तीन मैं बोर्ड के फैन स्पीड कंट्रोल कराने मेतन तीन नवत संधान कर डिस्प्ले अभी यूनिवर्सल सर्किट दावे मे डिस्प्ले बाविता कराने मेतन तीन मैनुअल रीसेट बटन एक थिंक इवागेम सेंसर्स युगला तीन रूम सेंसर एक तम मे तीयन रूम सेंसर एक स्थान गतकर तीन कोई स्पर्श कोई आसान इत इवागेम एम सेंसर एक रीड कल तम एसी कंपसर एक ओणीम सह ओफीम तीरने करें इतने तीन पाइप सेंसर एक पाइप सेंसर एक मगिन पीसीबी एक तीरने करण इतना ऐस अनिवार्य कंपलसरी ऑफ करना तम मे पाइप सेंसर तीन बलो मेन मे यूनिवर्सल सर्किट तमें मे सद इंस्टॉल कर दी मेतन तीन परीपते परीपते अंदर पिन्नाबा मे गो परीपते को ड्राग्रम मैकोट पेनवा इवागे मैं रिमोट तीनवा मे तीन अभी दाने यूनिवर्सल सर्किट मे हिताम कुड़ाई अतना मेती कंपलसरी विधुलाधन रिले इवागे अनी रिले पड़ी रिले तीन फैन स्पीड वोल्ट इवागेम फ्यूज का तीन ट्रांसफार्मर का संबंधक क्लिप्टी का तीन रूम सेंसर सह पाइप सेंसर एक मेतन अमुना पुलवा इवागे डिस्प्ले का अमुना मेतन क्लिप्टे का तीन इवागेम 12 वोल्ट ट्रांसफार्मर तमेंट मे सद सर्किट लबादी मट विधुलाबादी मट तीन इवागे क्लिप्टी पैक तीन फैन स्पीड संबंध क्रीम सद इवागेम रूम सेंसर एकाई डिस्प्ले एकाई मिन्न मे आकार बलागनी मे हेकिया तीन इतना बलूम मुलिम सर्किट ट्रांसफार्मर एकाई सेंसर्स देखाई डिस्प्ले एकाई संबंधक कोहमद गीला थिंक मेतन क्लिप युगल अपिट मिन्न मे आकार ट्रांसफार्मर एक संबंधक मे हेकिया तीन मे संबंधक सीरु मारुन कर क्लिप हरियट संबंध कैडी लगेट मेम सर्किट अपराध के लिए तीन मुखद सर्किट ना प्रयोजन हेकिता मत इवागेम रूम सेंसर एकाई पाइप सेंसर एकाई घाण
ක්‍රිප් යුගල වර්ණවත් වර්ණවලින් වෙන් කරලා තියෙනවා. ඒ කියන්නේ රූම් සෙන්සර් එක රතු පාට ක්ලිප් එකයි, පයිප් සෙන්සර් එක සුදු පාට ක්ලිප් එකයි වශයෙන්. ඉතින් අනිවාර්යෙන් මෙම සෙන්සර් යුගල සවි කරන්න ඕන මෙම සර්කිට් එක ක්‍රියාත්මක වීම සඳහා. එවැගේ මෙම යුනිවර්සල් සර්කිට් එකේ ඩිස්ප්ලේ එක තමයි මේ තියෙන්නේ. එවගේ මැනුවල් රීසෙට් කළු පාට බටන් එකක් තියෙනවා. රතු පාට සහ කහ පාට වගේම කොළ පාට බල්බ් චිත්‍රයකින් තමයි එම ඩිස්ප්ලේ එක සමන්විත වෙලා තියෙන්නේ. දැන් අපි කම්ප්‍රෙසර් එකට විදුලිය ලබා දෙන මෙන්න මේ රිලේ එකෙන්, ඒ වගේම ෆෑන් වලට විදුලිය ලබා දෙන මෙන්න මේ තියෙන රිලේස් වලින්. අපි බලමු මෙතන නියුට්‍රල් එක තියෙනවා බෝඩ් එකට ලබා දෙන ප්‍රධාන නියුට්‍රල් එක. දැන් අපි මෙහිදී ඩිරෙක්ට් ලයිව් වයර් එක මෙතන රිලේ එකේ සඳහන් කරලා තියෙනවා කොමන් කියලා. අපි එයට තමයි ලබා දෙන්නේ ඉන්ඩෝ එකට ලබා දෙන, ඒ කියන්නේ ඉන්ඩෝ එක අසලින් තියෙන ප්ලග් බේස් එකේ තියෙන වයර් එක ප්‍රධාන සජීවී වයර් එක ලබා දෙනවා රිලේ එකේ කොමන් කියලා සඳහන් කරලා තියෙන පොසිෂන් එකට. ඒ වගේම අවුට්ඩෝ එකේ සිග්නල් එක නැත්නම් අවුට්ඩෝ එකට යන පේස් වයර් එක අපි එතන සඳහන් කරලා තියෙනවා නෝමලි ඕපන් කියලා. නෝමලි ඕපන් කියන රිලේ එකේ සඳහන් වෙලා තියෙන තැනට තමයි අපි ඒ ලබා දෙන්නේ. මෙතන තියෙන ප්‍රධාන නියුට්‍රල් එක අපි ප්‍රධාන නියුට්‍රල් එක ලබා දෙනවා බෝඩ් එකට වගේම අවුට්ඩෝ යුනිට් එකට. මෙතන නියුට්‍රල් එක බ්‍රිජ් කරලා තියෙනවා, ඒ කියන්නේ එකට සම්බන්ධ කරලා තියෙනවා. ඒ වගේම ෆෑන් මෝටර එකේ ස්පීඩ් වයර් එක විදිහට කළු පාට එකට ක්ලිප් එකක් ගහගෙන මම මෙතන හයි ස්පීඩ් කියන පොසිෂන් එකට සම්බන්ධ කර ගැනීම දැන් සිදු කරනු ලබනවා. ස්පීඩ් වර්ග තුනක් ලෝ මිඩ් හයි යනුවෙන් මෙම සර්කිට් එකේදී ලබා ගන්න පුළුවන්. දැන් මම ෆෑන් ස්පීඩ් එකේ තනි වයර් එක, ඒ කියන්නේ කළු පාට වයර් එක සම්බන්ධ කරනවා හයි ස්පීඩ් විදිහට. මෙම ෆෑන් මෝටර එකේ ස්පීඩ් ත්‍රිත්වයක් නැහැ, මොකද ඔරිජිනල් බෝඩ් එකෙන් තමයි කන්ට්‍රෝල් වුණේ මෙම ෆෑන් මෝටර එක. දැන් මෙතනදී ෆෑන් මෝටර එකට නියුට්‍රල් එකක් අපි අනිවාර්යෙන් ලබා දෙන්න ඕනේ. ඒ වගේම ෆෑන් මෝටරේ නියුට්‍රල් වයර් එක ප්‍රධාන නියුට්‍රල් වයර් එකට සම්බන්ධ කර ගැනීම සිදු කර ගන්නවා. ඉතින් ප්‍රධාන නියුට්‍රල් වයර් එක බෝඩ් එකට වගේම අවුට්ඩෝ යුනිට් එකටත් ඩිරෙක්ට් නියුට්‍රල් වයර් එකක් සම්බන්ධ වෙන හින්දා තමයි මම මෙතන ජොයින්ට් එකක් දාගත්තේ. කැපැසිටර් එකට අපි වෙනම වයර් සම්බන්ධ කිරීමක් කරගන්න ඕනේ නැහැ, මොකද මෝටරය ඇතුළතින් කැපැසිටර් එක සම්බන්ධ වෙන හින්දා. ඉතින් මෙන්න මේ ආකාරයට ෆෑන් ස්පීඩ් එක හයි ස්පීඩ්යට ගැහුවාම අපි රිමෝට් එකෙන් ලෝ ස්පීඩ් දැම්මොත් මෙම AC එකේ ෆෑන් මෝටර එක වැඩ කරන්නේ නැහැ. ඉතින් ඒක හින්දා අපි මෙතන ෆෑන් ස්පීඩ්, ලෝ, මිඩ්, හයි ත්‍රිත්වයම එක ආකාරයෙන් බ්‍රිජ් කරලා නැත්නම් එකට එක සම්බන්ධ කරලා මෙන්න මේ වයරකට සම්බන්ධ කර ගැනීම සිදු කරන ලබන්න ඕනේ. එතකොට රිමෝට් එකෙන් හයි ස්පීඩ් දැම්මත් ලෝ මිඩ් ස්පීඩ් වලට මාරු කරත් මේ මෝටර එක ක්‍රියාවිරහිත වෙන්නේ නැහැ. ඉතින් ඒ සඳහා මෙන්න මේ ආකාරයට ස්පීඩ් තුනම බ්‍රිජ් කිරීම සිදු කරන්න ඕනේ. ඉතින් දැන් ෆෑන් ස්පීඩ් සම්බන්ධ කරලා ඒ වගේම ට්‍රාන්ස්ෆෝමර් එකයි ඔක්කොම සම්බන්ධ කරලා තින්න අපි දැන් බලමු මේ ටෙස්ට් කරලා කොහොමද මේ ඔන් වෙන්නේ කියලා. ඒ වගේම මෙතනදී AC එකේ ස්විං මෝටර එක තියෙනවා. ඒ කියන්නේ මෙතන උඩට පහළ යන කවුළු ඔබට පෙනේවි. මෙම ස්විං ක්ලිප් එක ඔරිජිනල් බෝඩ් එකට සම්බන්ධ කරාට මෙම ක්ලිප් එක මෙම යුනිසෙල් බෝඩ් එකට සම්බන්ධ කිරීමේ හැකියාවක් නැහැ, මොකද ක්ලිප් එක වෙනස් වෙනද අපි ඒක නිසා මෙය සම්බන්ධ කරන්න මෙතන හැකියාවක් නැති නිසා මෙය සම්බන්ධ කරන්න නැතුව ඉවත් කරලා තියෙනවා. ඉතින් ඒ සඳහා මෙම යුනිසෙල් සර්කිට් එකෙන් සිං මෝටරේ වැඩ කරීමට හැකියාව ඉතාමත් අඩුයි. ඩිරෙක්ට් නියුට්‍රල් වයර් එකත් බෝඩ් එකට ලබා දුන්නා. ඒ වගේම ඩිරෙක්ට් ලයිව් වයර් එක රිලේ එකේ කොමන් පොසිෂන් එකටයි, ඒ වගේම අවුට්ඩෝ වයර් එක නෝමලි ඕපන් කියන කන්ටැක්ට් පොයින්ට් එකටයි ෆෑන් ස්පීඩ් ටික මෙන්න මේ ආකාරයට සම්බන්ධ කරලා අපි දැන් විදුලිය ලබා දෙන්න යන්නේ පරීක්ෂා කිරීම සඳහා. ඉතින් ඔබට දැන් පෙනේවි කුඩා ශබ්දයක් එක්ක මෙය ඔන් වුණා. ඒ වගේම ඔන් වුණ විගසම රතු පාට බල්බ් එක දැල්වෙනවා. ඒ වගේම මෙතන ඔබට පෙනෙනවා රතු පාට බල්බ් එක දැල්විලා තියෙනවා. කොළ පාට බල්බ් එක දැල්වෙන්නේ විනාඩියක් පමණ ගියට පස්සේ, මොකද AC එක ඔන් වෙන ඩිලේ එකක් තියෙනවා. කොළ පාට බල්බ් එක දැල්ුණා කියන්නේ අනිවාර්යෙන් අවුට්ඩෝ එකට සප්ලයි ගමන් කරලා. ඉතින් කොළපාට බල්බය දැල්වෙන්න විනාඩියක් හෝ විනාඩියක හමාරක කාලයක් පමණ ගත වෙනවා. මොකද එය AC එකේ ආරක්ෂාවට, මොකද ගෑස් බැලන්ස් වෙන්න තමයි එම ඩිලේ එක මෙන්න මේ AC වල PCB වලට යොදලා තියෙන්නේ. ඉතින් අපි සෙන්සර් එක
තියෙන්නේ මෙම ඩිස්ප්ලේ එකේ අපි බලමු දැන් විදුලිය ෆියුස් එකට එනවාද කියලා. ඇත්තටම ෆේස් එක තමයි මෙහෙම ෆියුස් එකෙන් කට් ඔෆ් කරන්න ෆියුස් එකට සප්ලයි එනවා. ඒ වගේම ෆෑන් ස්පීඩ් වලටත් සප්ලයි එනවා. දැන් AC එක ක්‍රියාත්මක වෙලා තියෙන්නේ අවුට්ඩෝර් එක අල්ලන්නේ විනාඩියකට විතර පසුව. අපි දැන් බලමු මෙන්න මේ ඩිස්ප්ලේ එකේ ඔබට පේනනවා රතු පාට බල්බේ දැල්වෙලා, ඒ වගේම කහ පාට බල්බය තියෙනවා. අපි එතන ටයිමින් වලට තමයි මේ බල්බ් එක දැල්වෙන්නේ. දැන් කොළපාට බල්බය දැල්දුන ඔබට පේනනවා. දැන් බලමු අවුට්ඩෝර් එක ඔන් වුණාද කියලා. ඔබට පේනනවා දැන් මේ අවුට්ඩෝර් එක ඔන් වෙලා තින්නේ. ෆෑන් එක කරකැවෙනවා නම් මේ කැමරාවට හසු කරගන්න අමාරුයි. සාර්ථක විදිහට අවුට්ඩෝර් එකට සප්ලයි ඇවිල්ලා කම්ප්‍රෙසර් එක ඔන් වෙලා තියෙනවා. ඔබට පෙන්ද මෙතන පේනනවා පොඩක් ෆ්‍රීස් වෙලා වගේ තියෙනවා. මොකද AC එක ඔන් කරපු ගෙසම හින්දා AC වෙනවා. ඉතින් රූම් සෙන්සර් එක කලින් තිබුණ විදිහටම මෙන්න මෙතන ස්ථානගත කරන්න ඕන. AC එකේ කොයිල් එකේ ගෑවෙන්න බෑ. මෙම සෙන්සර් එක කොයිල් එකට, ඒ කියන්නේ ආසන්න වශයෙන් ස්පර්ශ වෙන්නේ නැති විදිහට තමයි රූම් සෙන්සර් එක තියන්න ඕන. පයිප් සෙන්සර් එකත් මෙන්න මේ ආකාරයෙන් පෙර තිබූ විදිහටම පයිප් සෙන්සර් එක ස්ථානගත කරලා නැවත තිබුණ විදිහටම සර්කිට් එක මෙන්න මේ බොක්ස් එක ඇතුළට දාලා සාර්ථක විදිහට අමුණා ගැනීම සිදු කරන්න ඕන. ඒ වගේම මේ තියෙන්නේ AC එකේ රිමෝට් එක. මේ බැටරි කැලි දෙකක් භාවිතා කරන්න ඕනේ. මොකද අපිට බැටරි කැලි දෙක මේ තමග හම්බෙන්නේ නැති නිසා. ඉතින් මෙන්න මේ ආකාරයට තමයි ඩිස්ප්ලේ එක සවි කරගන්න ඕන. හරියටම රිමෝට් එකට සෙන්ස් වෙන්න පහසු වෙන විදිහට. ඉතින් අපි දැන් AC එකට විදුලිය ලබා දීලා බලමු. ඉතින් මේ වීඩියෝ එක පිළිබඳව ඔයාලට අදහසක් එන්න ඇති. ඇත්තටම මේ සඳහා ඇතිවන ගැටලු සහ නව අදහස් යෝජනා මට පහතින් කමෙන්ටයක් විදිහට ඉදිරිපත් කරන්න. අනිවාර්යෙන් ඒ සඳහා උත්තර ලබා දෙන්න හැම ලෑස්තිලා ඉන්න. ඒ වගේම වීඩියෝ එක වටිනා කියලා හිතනවා නම් වීඩියෝ එක ලයික් කරන්න, ඔබ ආධුනිකෙක් නම් channel එක subscribe කරන්න, notification bell icon එක click කරලා දිගින් දිගටම එකතුලා ඉන්න SLE සිවක් අපේ YouTube channel එක සමග.